මෙන්න මේ කතාව අහගන්න. මේක බොහෝම ඉස්සර වෙච්ච දෙයක්. හිමාලයේ ගංගානම් ගඟේ අයිනේ විශාල අඹ ගහක් තිබ්බා. මේ අඹ ගහේ අඹ හැදෙනවා මේ පින්වතුන් විශ්වාස කරන්නේ මොකද මේ අපි කවුරුත් දැකලා නැති නිසා. නමුත් ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක්. කලයක් විතර හිටිය අඹ ගෙඩියක්. ඊට පස්සේ මේකේ අඹ කන්ට පුරුදු වුණා වඳුරු රැලක්. ඒ වඳුරු රැළේ හිටියා වඳුරු 80000ක්. ඒ වඳුරු 80000ටම එක නායකයෙක් හිටියා. මේ නායකයා දවසක් කිව්වා මෙන්න මේ අඹ ගහේ මේ ගඟ පැත්තට නැමිලා තියෙන අත්තේ අඹ ඉස්සලම කාපල්ලා. පුළුවන් නම් මලක් දැක්කත් කාපල්ලා, පුංචි ගෙඩියක් දැක්කක් කාපල්ලා, ඉදෙන්න නම් දෙන්න එපා. අපිට අනාගතේ අයහපත පිණිස පවතිනවා කියලා. ඔන්න ඉතින් සත්පුරුෂයෙක් නායකයෙක් අනාගතය ගැන කියලා යමක් කිව්වොත් එහෙම ඒක පිළිගන්න එක ඒ නායකයා යටතේ ඉන්න පිරිසගේ යුතුයකම. ඒ පිරිස ඒ විදිහටම කළා. පින්වත්නි මේ සංසාරයේ තියෙන සංසාර ස්වභාවය හරි පුදුමයි. අපි හිතන විදිහට නෙවෙයි මේවා වෙන්නේ. ඒක අඹ ගෙඩියක් හැදුනානේ දිමි ගොට්ටක් අස්සේ. දැන් කොළ ටික තියෙනවා අර අඹ ගෙඩිය ඇතුලේ ලොකු වෙනවා පේන්නේ නැහැ. ඒ අඹ ගෙඩිය කලයක් විදිහට හැදුනා. කලයක් තරම් විශාලව හැදුනා. ඉදුණා. සුවඳ පැතිරුණා. හොයා ගන්න බැරි වුණා. ඒ අනිත් අතුල අඹ තියෙනවා. අඹ ගෙඩිය ගඟට වැටුණා. ගහගෙන ගියා. ගංගානම් ගඟේ දියනාගෙන හිටපු බරණැස් රජුරෝ එදා දිය කෙල්ල උඩට එනකොට ඒ දැලට අහු වුණා අඹ ගෙඩිය. ඊට පස්සේ අඹ ගෙඩිය ගෙනල්ලා තියෙනකොට රජුරෝ දන්නෙත් නැහැ මොකද්ද මේ කියලා. ඇමතිවරු දන්නේ නැහැ මේ මොකද්ද කියලා. ඊට පස්සේ රජතුමනි මේව නම් මොනවද කියලා දන්නේ කැලේ යන මිනිස්සු. දරියක්කාරයෝ ගෙන්නෙව්වා. පරම්පරාවෙන් දරියන් කරන අය කැලේ යන අය ගෙන්නවා. අනේ රජතුමනි මේක හිමාලයේ හැදෙන අති දුර්ලභ අඹ වර්ගයක්. මේ අඹ ගෙඩිය හොයාගත් මේ දැක්ක එකත් පුදුමයි කිව්වා. හත්මුතු පරම්පරාවෙන් මෙහිම අඹ ගහක් තියෙනවා කියලා අපි අහලා තියෙනවා. විස්තර අහලා තියෙනවා. අපේ මතකේ තියෙනවා අද දැක්කේ මේක අඹ ගෙඩියක් කිව්වා. එහෙනම් කාපන් කිව්වා උඹ. දැන් රජුරු දන්නේ නැහැ විස ගෙඩියද දන්නේ නැහනේ. චූටි අඹ පෙත්තක් කපලා දුන්නා. ඉතින් ආයේ ලෝකයක් නැහැ. ඇමතිවරුන්ටත් දුන්නා. අවසානයේ රජුරු කෑවා. රස නහර පිනා ගියා. හිත උමුතුණා. මෙවැනි අඹ කන්න නැත්තම් රජකම එපා කියලා හිතුණා. සේනාවක් පිරිවරාගෙන ගඟ දිගේ උඩට ගියා. අඹ කන්න කොච්චර ආසාවද කියනවනම් යන දවස් ගාන යන දුර රාජ්‍ය වෙන කෙනෙක් ආක්‍රමණය කරයිද ඒ මොනවත් මතක නැහැ රජුරවන්ට. එච්චර අඹේ රහයි. හොයාගෙන යනකොට හම්බ වුණා. ඊට පස්සේ රජුරෝ අඹ ගහ වටේටම ආරක්ෂාව දාලා ඒ අඹ කන්න ඕන කියලා අඹ එදා දවසේ කාලා පහවදා ඉතුරු ගිඩි කඩා ගන්න ඕන කියලා රජුරෝ කඳුරු බැඳගෙන හිටියා. පුරුදු වෙලා ඉන්නවනේ 80000ක් වානරයෝ. දැන් දවල් කාලේ එන්න බෑ. රාත්‍රී කාලේ හොරින් ආවා. හොරින් ඇවිල්ලා අඹ කන්න පටන් ගත්තා. රජුරෝ දැක්කා. සේනාව ටික වට කරපල්ලා. එකෙකුටවත් පනින්න දෙන්න එපා. ඒ රජතුමාගේ හඬටම අර වඳුරු හිටපු තැන්වලම ගල් ගැහුණා. දැන් හිල්ලෙන්නේ නැහැ. කොළ හොයා ගන්නත් බෑ, වඳුරු හොයා ගන්නත් බෑ. ඊට පස්සේ මොකද උනේ? නායක වඳුරාට මේක ඇහුණා. නායක වඳුරා කල්පනා කළා දැන් කවුරු හරි හිල්ලුනොත් විදිනවා. 80000ක් ගෙන් මේ ගහේ ඉන්න වඳුරෝ. මම නායකයා. මම බේර ගන්න ඕන මේ පිරිස කියලා. හිමීට ගහේ උඩ මාත්තකට ගිහිල්ලා ඒ වානරයන්ට 77 දෙනෙක්ගේ බලය තිබ්බා කියනවා කායික ශක්තිය. ඒක පිම්මට පැන්න එහා පැත්තට. ගඟින් එහා පැත්තට. ඒ පයින් ගමන් ගඟේ පල්ල කොච්චරද කියලා හිතෙන් හිතාගත්තා. ඊට පස්සේ බැහැලා අර මේ දුරයි අර දෙපැත්තේ ගස් දෙකේ ලනුව බඳින දුරයි හිතෙන් හිතාගෙන
වැලක් කඩාගත්තා. මේ වැලක් කියලා හිතන්නකෝ. ඊට පස්සේ දැන් මේ කතාව අවසානයේ මේ ඉන්දක සමන් සෑයට එන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න කොහොමද මේක කතාව සෑයකට එන්නේ කියලා. ඊට පස්සේ ඔන්න මේ දැන් එක පොටක් ඉනේ ගැට ගහගෙන අනිත් පොට අනිත් මේ ගහේ ගැට ගහලා එක පිම්මට පැන්නා. අමතක වුණා. එහා පැත්තේ ගහේ ගැට ගහන තිබ කොටසන ඉනේ ගැට ගැහුවේ. එතකොට එහා පැත්තේ ගැටේ මේ ගහේ ගැට ගහන්න ලණුව මදි වෙනවා. වැල මදි වෙනවා. ඒක අමතක වුණා. මේ ඊට පස්සේ මොකද කළේ එකපාරම රාත්තට පයින්නුවට ගැට ගහන්න කතාවක් නැහැ. ඇල්ලුවාත් ගැට ගහන්න මදි. සංඥාවක් දුන්නා. ඉක්මනට මගේ පිටෙන් එහා පැත්තට පැනගන්නilla. මේ ලෝකේ සත්පුරුෂයෝ තමාව මරු කටේ තියාගෙන අන් අයට පිහිට දෙනවා. ඒව කරන්නේ සත්පුරුෂයෝ. සාමාන්‍යයට ඒව කරන්න බෑ. හිතන්නවත් බෑ. මගේ ඇඟ උඩින් පළයල්ලා කියනවා. ඊට පස්සේ ඇඟ උඩින් දැන් වඳුර යනවා. ඕක අසට මේ රිංගල හිටියා රිලාතඩියෙක්. ඒ රිලාතඩියා සසරේ තරහකාරයා. අර තමාගේ පිටෙන් අනිත් අය ඊතර කරවන කෙනා මහ බෝධිසත්වයෝ. අර රිලාතඩියා දේවදත්ත ගානට එනවා. ඊට පස්සේ අවසාන වෙනකල් හිටියා. ඉඳලා උඩ අත්තක ඉඳලා පැන්නා ඇඟට. පැනලා මෙහිම පපුව බදාගෙන හීරුවා. හූරාගෙන හමත් ගලවාගෙන ඒ කොච්චර පැන්නද කියනවා නම් වේගයක් ඒ පපුවට ගහව අතින් ගහනකොට ඒක ගිහිල්ලා වැදුනේ හදවතේ කියනවා හැම පසාරු කරගෙන. ඒත් අතෑරියේ නෑ. ඊට පස්සේ එයත් එතරම් කල් හිටියා. මේ ඔක්කොම රජුරෝ බලාගෙන හිටියේ. රජුරෝන්ට පුදුම හිතුණා. පුදුම හිතුණා කොහොමද මෙහෙම කරන්නේ? ඊට පස්සේ රජුරෝ මොකද කළේ? ඉක්මනට කිව්වා එළි වෙනකල් මේ වඳුරු මේ රජා බීමට වැටෙයි කියලා දැල් වලින් අල්ලගන්න කිව්වා. ඊට පස්සේ එළි වෙනකල් අල්ලගෙන ඉඳලා පාන්දර ජාමේ හිමීට ඒ වඳුරු රජතුමා මේ බීමට යරන් තියලා සාත්තු සප්පයන් කළා. සාත්තු සප්පයන් කරලා සුව කරන්න හැදුවා. ඊට පස්සේ කිව්වා මට පුදුමයි කිව්වා ඔබ කරපු දේ. මිනිස් වචනෙන් කතා කළා. කිව්වා රජ කෙනෙක් වුණාම නායකයෙක් වුණාට පස්සේ අනිත් අය වෙනුවෙන් තමන්ගේ යටතේ ඉන්න අය වෙනුවෙන් කැප වෙන ධර්මයේ මං කළේ කිව්වා. ඒ අය ඊතර වෙලා ගියා 80000ක් බේරුණා කිව්වා. ඒ නිසා මට දුකක් නැහැ කිව්වා. රජතුමාට ධර්මයේ ගැන කියලා දුන්නා ජනී ජනයා වෙනුවෙන් කැප වෙන. ඊට පස්සේ මොකද උනේ? අර මේ රජතුමාට හරිය පුදුමයි. රජතුමා සිරසින් වන්දනා කළා අර වානර රජතුමාට. ඊට පස්සේ ඒ වඳුරු රජා මැරුණා. මැරුණාට පස්සේ ආදාහනය කළා. ආදාහනය කළා අර කපාලේ හිස් කබල අගත්තා. ආදාහනය කරපු තැන ස්තූපයක් හැදුවා. ගැඩොල් වට කළා. ඒ භූමිය කාටවත් පෑගෙන්නේ නැති භූමියක් කළා. මලින් පහනින් පිදුවා. අර ගත්ත කපාටේ හිස් කබල රාජ්‍යයට අරගෙන ඉවිල්ලා රාජ්‍යයේ මැද තියලා ස්තූපයක් හදලා දිවි හිමියෙන් වන්දනා කළා. කුමක්ද ඔබ හිතන්නේ? ඊ වඳුරු රජාගේ හිස් කබලට වැඳපු සියලු දෙනා දෙව්ලොව උපන්නා. සත්පුරුෂයෝ මහා බෝධිසත්වයෝ තිරිසන් ලෝකේ ඉපදිලා ඒ තිරිසන් සත්වයාගේ අස්තියට වැඳපු අය දෙව්ලොව උපන්නා නම් සව් කෙලෙසුන් නසා ලෞතුරා සම්බුදු බවට පත්ව කෝටි ප්‍රකෝටි ගානක් සසරින් එතර කරපු දෙව් බමුන්ගෙන් වන්දනා ලැබූ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධාතු සෑයකට වන්දනා කළොත් කොයිතරම්නම් පින් රැස් වෙනවද? ආන්නේකයි කතාව.